දහමට පරිසරයට බොන්සයි වලට ආදරය කරන මගේ යාළුවෝ හැමෝම අදත් මගේ YouTube channel එකට බොහොම ආදරෙන් පිළිගන්නවා. ඉතින් යාළුවනේ ඔන්න මම අදත් වෙනද වගේම ඔයගොල්ලන්ට විශේෂ දෙයක් පිළිබඳව තමයි කියලා දෙන්න යන්නේ. බොන්සයි ගැන ඉගෙන ගන්න, බොන්සයි ගැන හොයන යාළුවෝ හැමෝටම වටින දේවල් හැම දෙයක්ම මම කියලා දෙනවා. ඉතින් මම අදත් ඔයගොල්ලන්ට කියලා දෙන්න හිතුවා බොන්සයි ගහක් තෝරගන්නකොට ඔයගොල්ලන්ට තියෙන ලොකු ප්‍රශ්නයක් තමයි කොහොමද ලොකු ගහකින් අත්තක් අපි පැල කරලා ගන්න කියන. එහෙම නැත්නම් අපි ලේයර් කරනවා. එහෙම නැත්නම් එයා ලේයරින් කරනවා කියන එක පිළිබඳව තමයි මේ වීඩියෝ එකකින් ඔයගොල්ලන්ට මම අද කියලා දෙන්න යන්නේ ඒ පිළිබඳව. ඉතින් මම ඒ සඳහා යොදාගන්නේ මේ ගහ. මම කලින් මේ ගහේ ලේයර් එකක් දැම්මා. මම ඉස්සෙල්ලාම ඒ වීඩියෝ එක කොහොමද අපි මේක පටන් ගත්තේ කියලා මම ඔයගොල්ලන්ට කියලා දීලා පටන් ගන්නවා. ඉතින් subscribe කරලා නැති යාළුවෝ ඉන්නවා නම් subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න. ඉතින් ඔයගොල්ලන්ට මේක බොන්සයි කරගෙනකොට ඉතාමත් ප්‍රයෝජනවත් වෙන දෙයක්. ඉතින් එහෙනම් මම මුලින්ම ඔයගොල්ලන්ට මේක පටන් ගත්ත විදිය පෙන්නලා එන්න. එහෙනම් වැඩි කතා නැතුව වැඩි පටන් ගමු. ඉතින් අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ ලොකු ගහකින් අත්තක් ලේයර් කරලා අරගෙන බොන්සයි වලට යොදා ගන්න විදිය තමයි මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ. ඉතින් මම දැන් මේ ගහ තමයි ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ මේ කොහොමද ලේයර් කරලා ගහ අත්තක් ගන්න යන්නේ කියලා. මම මුලින්ම මෙතන මේ කරදරයක් වගේ තියෙන අත්ත අයින් කරගන්නවා. සාමාන්‍ය අත කීපයක් තියෙනවා ඒ ටික අයින් කරනවා. ඊට පස්සේ අපි මෙහෙම පිහි අරගෙන මෙතනින් සාමාන්‍යයෙන් සෙන්ටිමීටරයක විතර ප්‍රමාණයකින් රවුමට පොත්ත අයින් කරගන්න ඕනේ. ඔයාලට දැන් පේනවා. හරි ඔයගොල්ලන්ට වෙනවලුනේ මම මේ වගේ ප්‍රමාණයකින් සම්පූර්ණ වටේන් පොත් අරගත්තා. මේ වගේ shopping bag එකක් ඕනේ. අන්නේ shopping bag එකට අර පස් ටික පුරව ගන්න ඕනේ. ඊළඟට යාළුවනේ අපි දැන් මේ විදිහට පස් ටික මේ බෑග් එකට දාලා හොඳට පුරවගෙන කෙරවල ගැට ගහගෙන තියෙනවා. දැන් මේ පිහියක් අරගෙන මේ බෑග් එක මැද්දෙන් හරියට මෙහෙම පලා ගන්න. මේක තමයි ලේයර් කරන්න පුළුවන් පහසුම ක්‍රමය. මේක මෙහෙම ඇතුළට දාලා මේක ටේප් පොතා ගන්නවා වටේම. හරි යාළුවනේ මම දැන් ඔයගොල්ලන්ට කියලා දුන්නා කොහොමද මේ ලේයර් එකේ පළවෙනි ටික කරගන්නේ කියලා. දැන් ඊළඟට මම දින ගානකට පස්සේ මම ඔයගොල්ලන්ට මේකේ මුල් ඇදලා කපනකොට ඒ ඉදිරියේ වෙන කටයුතු මම පෙන්නන්නම්. ඉතින් යාළුවනේ ඔයගොල්ලෝ දකින්න ඇති දැන් මේ වෙනකොට කොහොමද මේ වැඩේ සිද්ධ කරගත්තේ කියලා. ඒක තමයි ලේයර් කරන්න පුළුවන් පහසුම ක්‍රමය. දැන් අපි ඊළඟට මේ තියෙන්නේ වර්තමානයේ. මේ දැන් වෙනකොට මේ ගහේ තත්ත්වය තමයි මේ තියෙන්නේ. ඔයාලට මම දැන් මේක කපලා පෙන්නන්නම් කොහොමද මේකේ මුල් ඇදලා තියෙන විදිය පිළිබඳව. ඉතින් ලේයර් කරනවා කියන එක ඇත්තටම ගොඩාක් ප්‍රයෝජනවත් වෙන දෙයක් බොන්සයි කරන කෙනෙකුට. ඔයගොල්ලන්ට පේනවා මේ ගහේ අතු කීපයක්ම ලේයර් කරලා දාලා තියෙනවා. මේක රයිටියා ගහක්. දැන් මම දැන් ඒක කපලා ගත්තා. ඔයගොල්ලන්ට පේනවා දැන් මෙතන මේ මුල් ඇදගෙන එනවා. සාමාන්‍යයෙන් දවස් 45ක්. ඒ කියන්නේ මාස එකමාරක විතර කාලයක් යනවා මේ විදිහට මුල් එන්න. මේ දැන් මේක හැම එකක්ම මෙතන මේකත් පැලයක්. ඔයාලට දැන් පේනවා මේකත් ඒ විදිහෙන් පැලයක්. මේකෙත් මුල් ඇදලා තියෙනවා ඔයගොල්ලන්ට පේනවා පොඩියට. මම මේවා කලින් දාපුවා මම මේ ඔයගොල්ලන්ට පෙන්වන්න ඕන නිසා මෙහෙම කරගත්තේ. මේ හැම ගහක්ම ලේයර් දාපුවා. මේකෙත් මුල් ඇදලා තියෙනවා මේ ඔයගොල්ලන්ට පේනවා. ඉතින් අපි දැන් ප්‍රධාන වශයෙන් පටන් ගත්තේ මේ ගහනේ. ඉතින් දැන් මම මේක කපලා ඉවරලා ඔයගොල්ලන්ට පෙන්නන්නම් මේකේ කොහොමද ඉදිරි වැඩ කටයුතු කරගන්නේ කියලා. ලේයර් එක දාගත්ත තැනට පල්ලෙහෙන් හිමින් සීරුව මෙන්න මේ සෙක්‍රටේරියක් හරි කීයටක් දැන් ලොකු අත්තක් නම් කීයටක් භාවිතා කරන්න පුළුවන්. මේක හිමින් සීරුව කපා ගන්නවා. හරි. ඔයගොල්ලන්ට පේනවා මේ වෙනකොට මේ ගහ තියෙන විදිය මම ඔයාලට මේක කපාගෙන පෙන්නන්න. දැන් කොහොමද මේකේ ඇතුලේ තියෙන්නේ මුල් ඇතුලේ තියෙන විදිය. ඔයගොල්ලන්ට පේනවා දැන් මේ වෙනකොට මේකෙහි මුල් සම්පූර්ණ මේ පිරෙන්න ඇවිල්ලා තියෙනවා. මේක දුරන්තාස් අත්තක්. මේක මේ විදිහටම ඔයාලට නුග කුලේශාක වලට එහෙම හැම ගහකටම යොදා ගන්න පුළුවන් ක්‍රමයක්. මම ඔයගොල්ලන්ට පෙන්වන්න ඕන නිසා මෙහෙම ගත්තේ. දැන් මේක සම්පූර්ණ මුල් කුට්ටිය වගේ ගානට හැදිලා තියෙනවා. දැන් අපි මේක මෙහෙම්මම වෙන පොට් එකකට දාගමු ලොකු පොට් එකකට. මම දැන් ඔයගොල්ලන්ට පෙන්වන්න ඒක කරන විදිය. දැන් අපි මේ ගහ මෙහෙම්මම සාමාන්‍යයෙන් ටිකක් ලොකු පොට් එකකට දාලා මේ වගේ එකකට දාලා මුලින්ම ටිකක් මේ අතුරු ගියම හදලා
ඊට පස්සේ පොඩි ට්‍රේ එකකට දාන්නේ. මම ඒක දානකොටත් ඔයගොල්ලන්ට වීඩියෝ එකකින් පෙන්නන්න කොහොමද ඒක කරන්නේ කියලා. දැන් මෙතනදී අපි විශේෂ පොහොරක් යොදා ගන්න නැහැ. නිකන් මේ සාමාන්‍ය පස් මම දාන්නේ ගොමයි පසුයි විතරයි මෙතනදී දාන්නේ. ගහ පැලවෙන්න අවශ්‍ය විදියට හිටව ගන්න එක තමයි මෙතනදී සිද්ධ කරගන්නේ. අපි දැන් මේ විදියට මේ මම පොඩි පොට් එකකට දාගෙන දැන් මේ ගහ හිටවගෙන තියෙන්නේ. මුල් ඇදලානේ තියෙන්නේ. දැන් මේ කන්ටිනියු ගහ ඇදෙනවා කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මේක අපිට ලොකු ගහක අත්තකට දානවා නම් සාමාන්‍යයෙන් අපි හිතමුකෝ අඹ ගහකට වගේ දානවා කියලා. අඹ කුඹුක් ඒ වගේ ගහකට දානවා කියලා. සාමාන්‍යයෙන් දින 45කට වැඩි කාලයක් මේකට තියන්න ඕනේ. එතකොට ඒ වගේ ලොකු ගහකට තියනවා නම් නැත්නම් සාමාන්‍යයෙන් මේ වගේ ගහක් නම් දුරැන්තාස් එතකොට ෆීකස් වර්ගයේ කුලේ ඕනම ගහකට සාමාන්‍යයෙන් දින 45ක ඇතුළත අනිවාර්යයෙන්ම මුල් අදිනවමයි. ඉතින් මේක ඇත්තටම ගොඩක් ප්‍රයෝජනවත් වෙන දෙයක්. ඉතින් ඕගොල්ලොත් try කරලා බලන්න. ඔයාලට ගොඩක් වැදගත් වෙයි මේ දේ. ඉතින් මෙවැනිම තවත් ගොඩක් දේවල් තියෙනවා කියලා දෙන්න. මම මේ වගේම හැම දෙයක්ම ඔයගොල්ලන්ට හැමදාම කියලා දෙනවා. ඉතින් subscribe කරලා නැති යාළුවෝ ඉන්නවා නම් මගේ YouTube channel එක subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න. මම හැමදාමත් ඔයගොල්ලන්ට අලුත් දෙයක් අලුත් විදියට කියලා දෙනවා. ඉතින් එහෙනම් ගිහින් එන්න. මම SLbonsaiart.